ඔයාගේ අත මුලින් ඉඹින දවසේ මට ආවේ හාල් මැස්සන්ගේ ගඳ. මම එදා ආවේ වැඩ කරන හෝටලයේ සිට. හම්බෙන්නට එනකොටවත් නැතිද සිතුනේ හෝදන්නට අත. බොම්බිලි ගඳ ඇති උඹ ළඟ හාල් මැස්සොත් ගඳක්ද සිතුනා මට. අනේ මේ එදා අපේ හෝටලේට ආපු ඕඩර් එකක් හින්දා තමයි හදන්න උනේ මට බොම්බිලි කරෝල. ඔව්, ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. නැතුව මං ළඟ බොම්බිලි ගඳ නෑ. පිස්සුද? හරි හරි. අපි ආයෙ පටන් ගමු. බැද්දාම කට්ලට් බෝලයක් තෙලට දමා ඉනුවා කටට කෙල සුරු සුරු ගාලා. කට්ලට් උනත් බෝලයක් නම් උඹට හොඳා. අනේ මේ ඔයත් එක්ක බෑනේ මොනවද කියන්නේ? ඇයි? මං යනවා යන්න. ලිස්සලා යන්න උඹ තරම් වෙන නෑ රුසියෝ. ලිස්සලා යන්නේ තොගේ වල් කට නිසයි මම පරයෝ. පල්ල පල්ල ආ එන්න එපා උඹ ළඟටවත්..